Cutlets. Ek mohota kata pela. චිත්‍රපටය ගැන කියන්න තියෙන ඇත්තම හොඳ නිර්මාණයක් පහුගිය වසර තුනක වගේ අමාරු වසීරු කාලයක් තුළ අපි මේකේ පටිගත කිරීම සහ මේ සියලුම රූගත කිරීම කරා. ඉතින් වාසව බදුගේ අධ්‍යක්ෂණය යසස් මැදගෙර සංගීතය කරපු හොඳ නිර්මාණයක්. මම පිටිපස්සෙන් ඉඳගෙන නිෂ්පාදන කටයුතු වලට මෙහෙව්වා. ඉතින් අපි තුන්දෙනා මහන්සි වෙලා සහ අපි තුන්දෙනා විතරක් නෙමෙයි ඒක ඇතුලේ හිටිය සෑහෙන පිරිසක් මේක ඇතුලේ හොඳ තරුණ ටීම් වර්ක් එකක් තිබ්බා. හොඳ සෑහම හැමෝම මහන්සි වෙලා වැඩ කරා. ඉතින් ඒකේ end result එක අද අපි දැක්කා. ඉතින් හරිම සතුටුයි. මම හිතනවා මේක සෑහෙන ඉදිරියට යයි කියලා. ඔව් ඇත්තටම ඒකට පොඩි කාලයක් යයි. තාම මේ රටේ තියෙන තත්ත්වෙත් අපි බලනවා මොකද්ද කියලා. තාම මිනිස්සුන්ට තාම ලොකුවට enjoy කරන්න තැනක නැති නිසා ඒ වගේම අපි විදේශ රටවල් වලත් පෙන්වන්න බලාපොරොත්තුෙන් ඉන්නවා. ඉතින් ඒවයි මේවා එක්ක අපි පුළුවන් ඉක්මනට ප්‍රේක්ෂකයන් අතරට මේ චිත්‍රපටිය ගේන්න තමයි බලාපොරොත්තුෙන් ඉන්නේ. අපි බොහොම ගොඩක් වෙලාවට එක භාෂාවකින් නෙමෙයි භාෂා කිහිපයකින් සබ්ටයිටල් එක යන්න තමයි දැන්ට ප්ලෑන් කරගෙන ඉන්නේ. ලංකාක්ලිප්ස් එක් මොහොතක් කතා පෙළක්. Subscribe now.